අපේ රටට එනවා විදේශ රටවල් වල නායකයෝ. මේ එන අයගෙන් අපේ නායකයෝ ඉල්ලීම් දෙකක් කරනවා. එකක් තමයි බැරිද කීයක් හරි අපිට ණයට දෙන්න කියලා. අනිත් යෝජනාව තමයි එන්න අපේ රටට ඇවිල්ලා ආයෝජනය කරන්න කියලා. මේ කියන යෝජනා දෙකෙන් අපේ පාලකයෝ බලාපොරොත්තු වෙන දෙයක් තියෙනවා. ඒ තමයි ඩොලර්. දිගට දිගට කියනවා දැන් අවුරුදු එකහමාරක් තිස්සේ ආයෝජකයෝ එන්න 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 කියලා. දැන් මේ ඇයි එන්නේ නැත්තේ? අද අපේ රටේ ශ්‍රමිකයෝ සූදානම් නැහැ අඩු වැටුපකට වැඩ කරන්න. ලාභෙට ශ්‍රමය නැහැ. මතක තියාගන්න වර්තමාන ආණ්ඩුව සලසුම් කරලා ඉවරයි. අපි වැඩ කරාට පස්සේ ගෙවන පඩිය අඩු කරන්න. ඒ සලස්ම දැන් ක්‍රියාත්මකයි. මොකද්ද ඒකට කියන නම? එක්කා. එනිසා බැස්ස ඉන්දියාවට. එහෙ ඉන්නව රස්සානේ තිය අය. ලාභෙට ශ්‍රමය දිනනවා. දැන් ඒගොල්ලෝ ටික මෙහෙට ගෙන්න ගන්න හදන්නේ දැන්. එතකොට මොකද වෙන්නේ? තුට්ටු දෙකට ශ්‍රමය දෙන්න වෙනවා අපිට. එහෙනම් අපි හැමෝම පෙළ ගැහෙන්න ඕන මේ එක්කා කියන ගිසුම පරද්දන්න.